विश्वे आशीर्वादे सुबाधामे प्रबलतम बलयति शक्ति आशीर्वादे मग दारु हम दिनाटम लभेवा किला मम प्रार्थना करनवा अदत मम दारुवान्त प्रबल मोदल आकर्षण शक्ति गुरुकमक लबा देनवा मे वेन विट मम लबा देला तेन सिलूम मोदल आकर्षण शक्ति गुरुकम दारुवान्त प्रबल विदित वैद करदा तेनवा एक दारुवान्त देदेनवा एति सह यह पहले डिस्क्रिप्शन बॉक्स के तेरा शाराजी सिंपल लाइफ एफपी पेज के लिंक है कर पेज के तो गिहल दारुआन तो बालान तो पुलवान लक्ष्य संख्या तो दारुआन तो मैं मदल आकर्षण शक्ति करूँ काम वैध करना तेरा अपूर्व ये वाकई में मैं वे ने कुछ मामा दारुआन तो आशीर्वाद को तो दुम वाटोरु लबादे में सिद्ध करना मगे अभ्यास करना निवर्तिव मुदल आकर्षण बलयान लबागान ने तो आवश्यक करना प्रबल शक्ति बल के अन्वीम दारुवान्ट लबा देन्नट अवश्य निसा मुकद दारु इन्य रिन शक्ति गेवसेद तेनकनां किसी सेत्म मुदल आकर्षण अभ्यास सिद्धु करला मुदल आकर्षण शक्ति गुरुकाम सिद्धु करला पालक वेन्नी नहें ए निसा दारुवान्ट निवैरदिव प्रबल शक्ति भौतिक बल के अन्वीन्नट आशीर्वाद कोलदुम वट्टोरुव दरुवंट निवसटम गेन्वा गन्नट पुलुवन लंकावे हिटियर पितरट हिटियर पितरट दरुवंट वेनम उपरीम किलो एकाई दरुवंट लबा गन्नट पुलुवन वेन्नी पैकेज एक विदियट एतकोट ए विदियट इवीमा सिदु करनवा एकत मताक करन्नट ओने मगे अभ्यास करन सीलूम दरुवन पलवेनिम दे तमाई तमांगे निवस सह गेवत शाक हमुदाव मम दरुवंट किया देन तेना शाक हमुदावेन बलगेन वेन्न ए वगेम तमांगे निवस इता हुंदिन पिरिसिदु करला आशीर्वाद कोल दुम वट्टोरुवेन बलगेन वीम सिदु करला बल पवत्वा गनीम सिदु करन्नट ओन एकत मताक करन्नट ओन ए वगेम हरि विदियट अभ्यास सिदु करला तमंगे आध्यात्मिक शक्ति इहल शक्ति परासवल तारगेन आपु सूर्य दर्वांत पवनाय आशीर्वाद पलिकु कट्टले सह हिरुमेने लबा गन्नट हकियाव तियेने अनित दर्वांत एक भाविता करला पलक वेन्ने नै मुलिन्म तमन तमंगे आध्यात्मिक शक्ति निवरदि शक्ति परासवल तारगेन इन्नट कटयुतु करन्नट ओने एकट उदव् वेन्नट तमय मम दर्वांत लबा देला तियेने सौभाग्ये रंदोरटुव वेदबोलुव एकट संबंध वेला तमंगे तीन आध्यात्मिक शक्ति अवहिरता अभियान केक दारुअन एक विधियट मे देवाल बल पारने केक दारु इन पुते एक शक्ति परास वाले ये दारुअन मट पुदुवे क्या दें बै ये शक्ति वत्करण क्रम पीली बल एक प्रायोगिक नहने एक निशा ये दारुअन तमंट दैनिक वादा तमंग आध्यात्मिक शक्ति अवहिरता अभियान तमंग तुलते तमंट हरियट के तमन मुन वैदे करात कल किरी मन अभ्यास करांड हिते निने हितट धैर्य ने मे वगे विविध आकार वेदी जटल कार्य तत्व अंतिनो समहार तमंगे पुंच काले समहार मतके अंतिनो इवा इवत करगांड बे आइन करांड बे इवा हितट वाद देनो तमंग हम देखम समहार वेलावट वैरदी पैत्तम दाकिन अवस्था तिनो मे वगे विविध आकार मे वेदकुट मट लक्ष संख्या दारू मुनगे विविध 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 गटलू ऋण शक्ति अवहिरताव्यान गटलू क्या ऋण शक्ति अवहिरताव्यान तमाय तमंग जीवित वटे तेन सेलूम गटलू केला तमाय तो भौतिक वेन हेम देव कौर हरि केने क्वेंड पुलवा कौर हरि दया क्वेंड पुलवा मुना हरि ये हेम देव ऋण शक्ति मायावान तो मे देवाल इवत करानट බලගැන්වීම ලබා දෙන්නට තමයි සෞභාග්‍ය රන්දරතෝ වැඩමුළුව මම දරුවන්ට ලබා දෙන්න තියෙන්නේ මම තව කොච්චර කාලයක් මේ දේ සිදු කරයිද කියලා මම දන්නේ නැහැ මට මේ විශ්වයෙන් ඒ සේවය සිදු කරන්නට කල් ලබා දෙනකන් තමයි මම ඒක සිදු කරන්නේ ඒක දරුවන්ට මතක් කරන්න ඕන ඉතින් අවශ්‍ය ඕනෑම දරුවෙකුට सौभाग्य रंधुट वेदमुट संबंध पुलाम तमंगे वटेन पिरीस तमंगे आध्यात्मिक सहकर्वाट पत्र आदर वेदमु वाक्यम तमंकर व्यापारे निवेरदिव भाव सकास्कर निवेरदिव कोम व्यापार बली सार्थक वेल मम व्यवसायिक बलागारे अवश्य धर्म संबंध पुलवा डिस्क्रिप्शन बॉक्स के तेना शाराजी सिंपल लाइफ एफ पी पेज के लिंक
පේජකට ඇවිල්ලා පේජකට ඉන්බොක්ස් පණිවිඩයක් එවන්න. එතකොට දරුවන්ට ඒ සියල්ලම අවශ්‍ය විදිහට ඒ සියලු සේවාවන් ලබා ගන්නට පුළුවන්. ඒ වගේම අන්තර්ජාලයේ මුදල් ඉපයීමේ විශ්වාසවන්ත ක්‍රම සහිත පාඨමාලාව සහ මැහුම් පාඨමාලාවත් මම දරුවන්ට ලබා දෙනවා ස්වාධීන වෙන්න. මොකද දැනුම සන්නද්ධ වුණොත් තමයි ඔබට හැකියාව තියෙන්නේ ඔබ වෙතට මුදල් ආකර්ෂණය කරන විවිධාකාර අමතර ආදායම් උපයන්න පුළුවන් ක්‍රමවල නිරත වෙන්න. ඒකට ඒ දැනුම දරුවන්ට නිවැරදිව ලබා ගන්නට තමයි අන්තර්ජාලයෙන් මුදල් ඉපයීමේ විශ්වාසවන්ත ක්‍රම සහිත පාඨමාලාව සහන දීපනායි අදදී මම ලබා දෙන්නේ. ඒ වගේම මැහුම් පාඨමාලාව තමන්ට තමන්ගේ පරණ රෙදි අපතේ දාන්නේ නැතුව රීමේකින් කරලා මේ දැනුම තියෙනවනම් ගොඩක් දේවල් කරන්න පුළුවන්. ඒකට උදව් වෙන්න මම ඒක දරුවන්ට දීලා තියෙන්නේ. ඒ හැම උදව්වක්ම තමන්ගේ ජීවිතවලට ආශිර්වාදයක් කරගෙන දරුවන්ට තමන්ගේ ජීවිත බොහෝම සැනසීමෙන් ඉදිරියට අරගෙන යන්නට පුළුවන්. අවශ්‍ය සේවාවන් දරුවන්ට ලබා ගන්න පුළුවන්. මේ පහළ ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ තියෙන පේජ් එක ලින්ක් එකට ක්ලික් කරලා ගිහිල්ලා සම්බන්ධ වෙන්නට පුළුවන්. පේජ් එකට ඉන්බොක්ස් පණිවිඩයක් එවන්න. එතකොට මගේ සහායිකා දරුවන් දරුවන්ට උදව් කරා. එතකොට අද කියලා දෙන මේ ශක්ති ගුරුකම නිවැරදිව සිදු කරන්නට ඉස්සෙල්ලම මතක් කරන්න ඕනේ දේ තමයි මෙන්න මේ මිරිස් වර්ගය භාවිත කරන්න ඕන. වෙන මිරිස් වර්ග භාවිත කරන්න එපා. මම දකිනවා ගොඩාක් වෙලාවට දරුවෝ හරීම මේ මෙන්න මේ සුදු කොච්චි කියන මිරිස් වර්ගය භාවිත කිරීම හරීම අවමයි. නමුත් අපේ ශරීරයේ තියෙන ඍණ ශක්තිය දුරු කරන්නත් ඒ වගේම මේ සුබාධහමේ තියෙන විවිධ ඍණ ශක්තියින් දුරු කරන්නත් මේ සුදු කොච්චි වලට ලොකු බලයක් තියෙනවා. අද මේක නිවැරදිව ප්‍රබල මුදල් ආකර්ෂණයට දරුවන්ට භාවිතා කරන විදියයි මම කියලා දෙන්නේ. ඒ නිසා මේ මුදල් ආකර්ෂණ අභ්‍යාසයේදී දරුවෝ භාවිතා කරන්නට ඕනේ මෙන්න මේ වර්ගයේ කොච්චි, සුදු කොච්චි විතරයි. මේකෙදි දැන් දරුවන්ට හිතෙන්න පුළුවන් මේ පුංචි කොච්චි ජාතියක් තියෙනවා බර්ඩ් චිලි කියලා අපි කියන්නේ, ඒක ගන්න බෑ. ඊළඟට මේක වෙනුවට ඔයගලන්ට වෙන අමු මිරිස් ඒ වගේ කිසිම දෙයක් ගන්න බෑ. මේ මුදල් ආකර්ෂණ අභ්‍යාසයේදී මෙන්න මේ කොච්චි වර්ගයේම තමයි පාවිච්චි කරන්න ඕනේ. මම කියා දෙන්නම් කොහොමද කරන්නේ කියලා. මේ වගේ කොච්චි මිරිස් කරල් පහක් අරගන්න. කොච්චි මිරිස් කරල් පහක් අරගෙන මේ කොච්චි මිරිස් කරල් පහ ඉසෙලම මුකුත් පොඩි කරන්න එපා. මේකේ මේ නටුව තියෙනවානේ, මේ නටුවෙන්ම කඩලා අරගන්න. මෙතනින් කඩන්න එපා, නටුවෙන්ම කඩලා අරගෙන නින්දට යන්න මොහොතකට පෙර තමයි මේ ගුරුකම සිදු කරන්නට ඕන. මේ කොච්චි මිරිස් කරල් පහ නටුවෙන් කඩලා අරගෙන අත මත තියාගෙන තමන් දකින්න ඕනේ මේක අරගෙන ඉන්න පුතේ තමන්ගේ මේ නලල සහ නහය අසලට අරගෙන ඉන්න ඕනේ. තමන්ගේ අත් දෙකම අරගෙන ඉඳ තමන්ගේ අත් දෙක මත තමයි තියාගන්න ඕනේ කොච්චි මිරිස් කරල් පහ. මේක අතේ තියාගෙන තමන් ඇස් දෙක පියාගෙන දකින්ද මේ කොච්චි මිරිස් කරල් පහට ලක්ෂය මුදල් එක මිටියක් එක කරල් පහ කරලකට, අනිත් කරලට තව මුදල් මිටියක්. අන්න ඒ විදිහට මේ ආකර්ෂණය මේක මේ කොච්චි මිරිස් කරල සහ ලක්ෂයක මුදලක් මුදල් මිටියක් මවන ඒ දෙක අතර සුදු පාට කිරණ යක් එකට සම්බන්ධ වෙලා තියෙනවා දැකේ. ඊළඟට අනිත් කොච්චි මිරිස් කරලට ඔබ දකින්නට උනේ තව ලක්ෂයක මුදල් මිටියක් මේම සුදු පාට කිරණයකින් සම්බන්ධ වෙලා තියෙනවා. අනිත් කොච්චි කරලට නැවත ඔබ දකින්න මේම සුදු පාට කිරණයකින් සම්බන්ධ වෙලා තියෙනවා තව කොච්චි කරලකට අර ලක්ෂයක මුදල් මිටිය. මේ වගේ තමන්ට කැමති නම් 125 මිටියක් වෙන්නත් පුළුවන්. හරි, කොච්චි කරලකට අර විදියට සුදු කිරණයෙන් සම්බන්ධ කරන්නට උනේ සුදු කිරණේ. මේකෙදී වෙන කිසිම පැහැයක් පාවිච්චි කරන්න එපා. සුදු කිරණේ සම්බන්ධ කරන්න හොඳට තමන්ට මුදල් මිටිය පේන කොච්චි කරන මේම සම්බන්ධ කරන්න. අර විදියට ආයේ මේ විදියට සම්බන්ධ කරන්න. තමන්ට අවශ්‍ය කරන මුදල් අපිටම තමයි 125ක් ඕනේ නම් අර විදියට
තමන්ට අවශ්‍ය විදිහට 5,00,000 මුදල් මිටියක් එක කොච්චි කරදකට ඒ විදිහට තමන්ට පුළුවන් එක සම්බන්ධ කරන්න. ඊළඟට මේ කොච්චි කරල් පහ අතට අරගෙන මේ කොච්චි කරල් පහට මන්ත්‍ර කරන්න ඕනේ. ඔබ දන්නවා ගයත්‍රි මන්ත්‍රය ගයත්‍රි මන්ත්‍රයෙන් මන්ත්‍ර කරන්න ඕනේ. ගයත්‍රි මන්ත්‍රය ඔබට एक लसन तालिट के मम एक दर्वाटे एक विदिट मंत्र के अंत पुलांग हरियट वचन उच्चारण सह एक तमंग हित सन सेन विदिट गायत्री मंत्र की अंतमेंट की आगे अरे विदिट देखना मे कुछ करपट तमंगे मे नहाय सह नलल संबंध वेन विधियट कुछकाल पह तमंगी कट नहाय ये आश्रित वेन विधियट टीकाकार अत ऐंगल करे अलग कुछकाल पह हेम तीयागिन तमंगी कटिंग पीटवेन वचने कुछकाल पहाटे आंदोने सह तमंगी मे नहाय तो सह नलन अर कुछकाल पह आवरणी वीम सिद्धवेन्दोने क्या टीका अत ऐंगल वे අන්නේ ඇංගල් කරගෙන තමයි කුචි කරල් පහ තියාගෙන ඒ මන්ත්‍රයෙන් කුචි කරල් පහ මන්ත්‍ර කරා. මන්ත්‍ර කරලා තමන් නිදා ගන්න තැන. හොඳට මම මේ කියන වචන ටික මතක තියාගන්න. තමන් නිදා ගන්න තැන පොඩි පහනකට පොඩි මැටි බඳුනක් හරි පුංචි පහනක් ඔය මැටි පහන් තියෙන පුතේ ඒක තමයි සුදුසුම. ඒ පහනට කුචි කරල් පහ දාලා තමන් නිදාගන්න කොට්ටේ ඇතුලේ නෙමෙයි තමන් නිදාගන්න තැන තමන්ගේ හිස තියෙන තැන ඒක තියලා තියන්නේ ඒක ආවරණය වෙන්නේ නැහැ මොකද තමන්ගේ හිස තියෙන තැනට අර කුචි කරල් පහ නිරාවරණය වෙන්න ඕනේ නිරාවරණය වෙන විදිහට පොඩි පහන් මැටි පහනක වගේ දාලා තියලා තියන්නේ එක දවස පළවෙනි දවස දෙවෙනි දවසේදී මේ කුචි කරල් පහට ලුණු ටිකක් लुनु टीका कर लुनु टीका कर आये रेट नींदते मे देवनी दवस रूने दे देवनी दवस लुनु खेत टीका कर गायत्री मंत्र के अंत ये गायत्री मंत्र के अतरदी को अरगिन तमन दकी तब अर अर विद्युत दकी लक्ष पहे मिटीट इकोचर अर सुधु किरण ये देखा अतरते हुद प्रबल तद बांधने दकी ये देखला एक तेकलार लुनु टिकला लुनु टिकट मंत्र करला एक उड़ीन दाला इलाक दवसे तुम्हें दवसे दी कहा टिका करगांड ये कहा टिकटा अर अर टिक उम तमंगे अतट अरगा कहा टिक दाला ये कहा टिकटा तेक्म अर विद्युत मंत्र करला अर विद्युत में दकीन को अल्पहट अर मुदल समगते संबंध किरण प्रबल तीव्रता दाखी लक्ष विसीपाई मिटिया तब मेवन मे कोचि करेम सुधपाट किरण मेवन तीन आए तवे का दिन तव किरण मेवन तीन इवीत दाखिंद एक दाखिमी एक उदट कहटिका उदट गायत्री मंत्र मंत्र करना मेक नैवत अरपहन दाल නින්දට යන දවස් තුනක්. එතකොට මේක දැම්මට පස්සේ අත සෝදගෙන පිරිසිදු වෙනා තමයි නින්දට යන්න ඕනේ. මේ වගේ දේවල් මතක තියාගන්න ඒවා අපි කියන්නේ soft කියන්නේ common sense නේ තමයි. දැන් තේරෙන්න ඕනේ. මේ මත අත පුහුදගෙන මේ පිරිසිදු වීම සිදු කරලා තමයි නින්දට යන්න ඕනේ. එතකොට තුන්වෙනි දවස වෙනකොට තමයි අත්දකින්න පුළුවන් වේවි. තමන්ට අවශ්‍ය කරන මුදල ලබා දෙන්නට විශ්වය මොනවා හරි විදයක සැලැස්මක් තමන් වෙතට එවලා තියෙනවා. ඒක සමහර වෙලාවට කවුරු හරි තමන්ගේ පරණම දැන් මේ මම මේවා කියන්නේ මම අත්දකලා තියෙන දේවල් මගේ දරුවන්ගේ. එහෙනම් දරුවෝ මා වෙතට එවන සතුටු පරිවිදවල තිබිච්ච දේවල්. එක දරුවෙක් ජපානේ දරුවෙක් මට මතකයි ඒ දරුවා මට කියලා එවලා තිබුණා. එයාට මුදල් ලැබුණේ එයා අඳුරන්නේවත් නැති කෙනෙක්. එයාට මුදල් ටිකක් තියලා ගිහින් සමහර දරුවන්ට මුදල් ලැබෙනවා තමන්ගේ පරණ යාළුවෙක් ආයේ කතා කරලා එකපාරටම කීයක් හරි මුදල් දානවා තමන්ට අවශ්‍ය කරන දේවල්.
ඔබ දැකලත් ඇති පුතේ ওই পেජ් එකේ ගිහිලා බලන්න පහළට පහළට পেජ් එකේ තියෙන එක එක දරු එක එක විදිහ ඒගොල්ලන්ගේ අත්දැකීම් සතුටු පණිවිඩ වල අත්දැකීම් ලියලා බලනවා මගේ දරුව හැම දිනාටම ආශිර්වාද කරනවා එක එක විදිහ අත්දැකීම් වලට මුහුණ දෙනවා හරියට බැලකෙන්වීම් සිදු කරන නිසා එහෙම වෙන්නේ එතකොට ඒ විදිහට තමන්ගේ තමන්ට අවශ්‍ය කරන දේ නිවැරදිව ඉටු කරගන්නට තමන්ට තියෙන ශක්ති අවහිරතාවයෙන් මිදෙන්නට විශ්වය මොනවා හරි විදිහක ක්‍රමවේදයක් සලස්සනවා ඊළඟට ඒ දවස් තුනෙන් පස්සේ ඒ කොච්චි කරල් පහ ඔබට ඉවත් කරන්න පුළුවන් ඉවත් කරනකොට සුදුසු විදිහට වඩාත්ම හොඳ තේ තමයි වලක් කපලා වලකට දාන්න වඩා හොඳයි ඔයගලන්ට මේකේ ලුණුයි කහයි මිරිසුයි නැතිනේ පොල් ගහකට හරි කොස් ගහක් ළඟ හරි එහෙම නැත්තම් කෙසෙල් ගහක් ළඟ හරි වලලන්න පුළුවන් නම් වඩා හොඳයි මේක කරන බලන්න දරුවන්ට ප්‍රබල ප්‍රතිඵල ලැබේ මේක කරන කාල සීමාවෙදී තමන්ට තේරෙයි තමන්ට තිබුණු ආතතිය ඉතාම ප්‍රබල විදියට ඉවත් වෙන යනවා ආතතිය සහිත ගතිය ඊළඟට තමන්ගේ තියෙන ගැටළු වලටත් හරි ඉක්මනට මේ උත්තර ලැබෙනවා ඒ කියන්නේ අපි තුමු මොනා හරි පුංචි ගැටලුවක් තුල දරුවෝ ඉන්නවා කියලා මේක කරනකොට හරි ඉක්මනට උත්තර ලැබෙනවා හිතට හරීම නිදහස් ගතියක් දැනෙනවා ඊළඟට තමන්ට හැමෝම ආදරණීය වෙනවා හිතත් හරීම රිලැක්ස් වෙනවා තමන්ට අර හිතේ බර ගතියක් තියෙන්නේ නැහැ මෙන්න මේ වගේ අත්දැකීම් දරුවන්ට ලබා ගන්නට පුළුවන් ඉතින් මේ අභ්‍යාසයත් මම දරුවන්ට ලබා දෙන්නේ ආදරෙන් ජීවිතය නිවැරදි විදියට සකස් කරගන්නට හේතු ආසනා වේවා කියලා හිතාගෙන හරීම කරුණාවෙන් ඉතින් මේක හරි විදියට ජීවිතයට එකතු කරගන්න කියන මතක් කරනවා ඒ වගේම මම මේ ලබා දෙන සියලුම මුදල් ආකර්ෂණ අභ්‍යාසයන් සහ මුදල් ආකර්ෂණ ශක්ති ගුණකම් මා වෙතට ලැබෙන්නේ මේ විශ්වයේ ආනුභාවයෙන් ප්‍රබලතම ශක්ති ආනුභාවයෙන් ඒවා හරි විදියට ධර්මයට භාවිතා කරන්න කියලා මතක් කරන ගමන්ම ඒවා අවභාවිතා කරන්නට බා කියලා බොහොම ආදරෙන් මට ඉල්ලන්නට උනේ මොකද ඒකේ අවභාවිතාවෙන් මොන විදි ධර්මයට කියන්නේ මේ මම මේ ලබා දෙලා තියෙන ශක්ති ගුරුකම් ඉතරා ශක්ති පරාසයක් තුළයි ක්‍රියාත්මක වෙන්නේ එතකොට ඒක වෙනස් විදිවලට විකෘති තාවයන් නැති කරන්නේ සමහර දරුවෝ කටයුතු කරන බව මට පේනවා ඉතින් ඒක මම දන්නේ නැහැ ඒ දරුවෝ ඒක විනයක් ඇතුව ඒ දේවල් කටයුතු කරන්න කියන එක මතක් කරනවා මොකද මම හරීම හැම දරුවෙක්ටම ආදරෙන් මට ඕනේ මේක හැම දරුවෙක්ගේම ජීවිත ඇතුළත යන්න මම ඒකට හරිම සතුටුයි දැන් මේ මම කියලා දෙන දේවල් තව දරුවෝ තමන්ගේ ගුරුවරු විදිහට ඉන්න දරුවෝ ඒගොල්ලෝ තමන්ගේ දරුවන්ට තමන් උගන්වන දරුවන්ට කියා දෙනවා. එහෙම මට මං හරිම ආසයි මේ ශක්ති ගුරුකම් මේවා දරුවෝ අතරට ගිහිල්ලා ඒගොල්ලෝ ජීවිතේ හරියට හදා ගන්නවා. හැබැයි මේ අභ්‍යාස වෙනස් විදිවලට විකෘති කිරීම සමහර විවිධ ප්‍රසිද්ධ පුද්ගලයන් පවා මට ආරංචි වෙනවා. ඒතට එහෙම විකෘති කිරීම නම් ඒ තරම් සුදුසු දෙයක් නෙමෙයි. මම ලබා දුන්නු විදියටම ඒක ලබා දීම තමයි සුදුසු වෙන්නේ විකෘති කිරීම සිදු කරන්න එපා පුතේ ඒක වැරදි ඒක නිසා ඒකත් ආදරෙන් මතක් කරනවා එහෙම කරන්න එපා කියලා එතකොට එතන ඒ කරන දරුවන්ට ගැටලුකාරී තත්ත්වයක් දෙනවා ඒ නිසා හරියට මම ලබා දුන්නු අභ්‍යාසයේ විදියටම ජනගත කරාට ගැටලුවක් නැහැ මම ඒවට කිසිම මුකුත්ම කියන්නේ නැහැ මම හරි කැමති මම ලබා දීපු දේ තව දරුවන්ට ලබා දෙන්නට හැකියාව තියෙනවා නම් මම ඒකට හරියම කැමතියි ඒකත් මතක් කරන්න ඕන අර වෙනස් භාවයන් එතෙන්ට එකතු කරන්න එපා ඒක වැරදි මම දරුවන්ට කියලා දීලා තියෙන දේවල් ටිකක් තියෙනවා මගේ අභ්‍යාස කරනකොට පහන් පත්තු කරන්න බෑ සහ තව ගොඩක් දේවල් තියෙනවා නොකරන්න ඕනේ දේවල් ඒක විනයක් ඇතුව ඒ දේවල් සිදුවෙන්නට ඕන ඒවා අවභාවිතා වෙන්නට ඉඩ දෙන්න බෑ ඒක නිසා ඒ ගැන විනයක් ඇතුව කටයුතු කරන්න කියලා මතක් කරන්න ඕනේ. ඒ ටික තමයි මට කියන්නට තියෙන්නේ. එහෙනම් අවශ්‍ය ඕනෑම දරුවෙකුට ඕනෑම සේවාවක් ලබා ගන්න පහළ ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ තියෙන page එකේ link එක. page එකට inbox පණිවිඩයක් කියලා අවශ්‍ය ඕනෑම සේවාවක් ලබා ගන්නට හැකියාව තියෙනවා. ඒ වගේම
සෞභාග්‍ය රන්තරතු වැඩමුළුවට තව ශූන්‍යම දරුවෙක්ට සම්බන්ධ වෙන්න පුළුවන්. නැවත මම මතක් කරනවා මම මේ කරන්නේ රාජකාරියක්. මම මේ සුබදහමේ ප්‍රබලතම ශක්තිය නිවැරදිව දරුවන් ආකර්ෂණය කරන්න තෝන විදිය පිළිබඳව කියා දෙන්නට දරුවන්ට මේ පණිවිඩ නිවැරදිව දරුවන්ට තේරෙන විදියට ලබා දෙන්නට ආපු පණිවිඩකාරයෙක් විතරයි. මම හරිම සරල මනුස්සෙක්. මට මායාවන් ඒව නැහැ. මම හරිම සරල මනුස්සෙක් සහ මම හරිම සරල විදියට ජීවත් වෙන කෙනෙක්. මම හරි ප්‍රතිපත්තිගරුකව ජීවත් වෙනවා. ඒක නිසා ඒක හරියට තේරුම් අරගෙන කටයුතු කරන්න කියලා දරුවන්ට ප්‍රබලවම මතක් කරන්න ඕනේ. ඒ වගේම ඒ කියා දෙන දේ හරියට ඉටු කරන්න මම මගේ රාජකාරිය අවසන් කරන මොහොතේදී මම හරිම ආදරෙන් ඒකෙන් ඉවත් වෙනවා. ඒක තමයි මට පැවරිලා තියෙන දේ. ඒකත් මතක් කරන්න ඕනේ. සමහරු එහෙම මන් දිහා බලනවා මට පේනවා. එහෙම දෙයක් නෑ. මම හරි ප්‍රතිපත්තිගරුකව තමයි කටයුතු කරන්නේ. මට ලැබිලා තියෙන රාජකාරිය මට පුළුවන් උපරිම විදියට දරුවන් වෙත කරුණාවෙන් ලබා දීම තමයි මම සිදු කරන්නේ. අපි මේ පොඩි කාලයකට මේ ලෝකෙට ඇවිල්ලා ඉන්නවා. එතකොට අපි ඇත්තටම කරන්නේ කනවා තමයි. හරි මම වවාගෙන කාලේ. එතකොට තමම් වවාගෙන කාලා හරිම පුංචි සරල දේවල් ටිකක් විතරයි මට ඕන වෙන්නේ. මම මහගෙන ආදීන්නේ හරිම සරල විදිහට ජීවත් වෙන අපි කවදා හරි යන්න ඕනේ. ඒක තමයි අපි හැමෝම මේ ලෝකෙට ඇවිල්ලා කරන්නේ ඔච්චරයි. අපිට ගොඩාක් කන්නත් බැරි කන්න පුළුවන් ප්‍රමාණයක් තියෙනවා. ඇඳුම් දස දහසක් තිබුණත් අපිට එක පතාවකට අඳින්න පුළුවන් එක ඇඳුම්. ඉතින් අපිට කොහෙට හරි යන්න ඕනේ නම් අපි මොන විදියට ගියත් අපි එතෙක්ට යනවා. ඔය ටික විතරයි හරි සරලයි ජීවිතේ. ඒක හරියට වටහාගෙන කටයුතු කරන්න ඕනේ. ඒ යථාර්ථයේ තේරුම් අරගෙන තමන්ගේ ආධ්‍යාත්මික ශක්තිය ඉහළ පරාසයකට අරගෙන ඇවිල්ලා තමන් මේ ලෝකෙ නික්මෙන දවසටත් ප්‍රබල ශක්තියෙන් බලගැන්වෙමින් තමන් ලබා ගන්න මතු භවය සුවපත් කරගන්නට දරුව කටයුතු කරන එක තමයි සිදු කරන්න ඕනේ. ඒක තමයි මතක් කරන්න ඕනේ. මම කියනකොටම 22:11 දැක්කා. ඉතින් එහෙනම් අපි තවත් වීඩියෝ එකක් නැවත හම්බ වෙමු පුතේ. සතුට පණිවිඩයවද සියලුම දරුවන්ට මම විශේෂයෙන් ආශිර්වාද එකතු කිරීම නිරන්තරයෙන්ම සිද්ධ කරනවා. ඒ දරුවෝ හැම දිනාටම ඒ ආශිර්වාදය ලැබෙනවා. සමහර වෙලාවට ටිකක් පමා වෙනවා සතුට පණිවිඩ මම පළ කරන්න මොකද තියෙන කාර්ය බහුලත්වයත් එක්කලා. මේ දැන් අද මේ වීඩියෝ එක කරන්නේ 6 වෙනිදා 6 වෙනි මාසේ 12 වෙනිදා. ඊළඟට ආශිර්වාද කුලදුම් කට්ටල ඇනුම් ටික ලබා දෙන බවත් මතක් කරන්නට ඕන. මොකද මගේ ජන්මදිනයක් යෙදිලා තියෙන නිසා ඒකට සමගාමීව හරිම අප්‍රසිද්ධව සිදු කරන කටයුතු ටිකක් තියෙනවා. ඉතින් ඒකත් එක්කලා ටිකක් කාර්ය බහුල නිසා තමයි ඊදී මතක් කරේ. හරි. එහෙනම් අපි තවත් වීඩියෝ එකකින් නැවත හම්බ වෙමු. තෙරුවන් සරණයි මගේ දරුවෝ හැම දෙනාටම.